ඉසුරුගේ කෙල්ල චංචි. මේ සඳු මේ ඉසුරුගේ සීන් එක ඇත්තද රෑට රෑට කොල්ලන්ට වීඩියෝ කෝල් කරනවා කියන්නේ? එහෙම කියනවා නේ. ආ. චංචිත් එක්ක කතා කරනවා හැම වෙලේම. නේද ඉසුරු? Free Fire Sri Lanka, Gaming Sean. නංගි හැලෝ සඳු කතා කරන්න ගියපන් බං ඉසුරු ආතල් ගන්න එපා. ඔහොම ඉඳන් මං TikTok link එක පින් කරන්නම් සඳුගේ. ෆලෝ කරලා එන්න කොල්ලෝ ටික ගිහිල්ලා. ඒ සඳු කතා කරන්න හැලෝ. ඉසුරු ඉසුරු මරසි දාන්න නැතුව කතා කරන්න ගියපන් ඉසුරු. ඈ කතා කරන්න ගියපන් මරසි දාන්න නැතුව. සඳු හලෝ. ඔව් මේ වහිනවනේ ඇහෙන්න. ඔය ඇහෙන ඔන්න ඔය ප්‍රමාණය ඇති ඈ. ඔය ප්‍රමාණය ඇති. කතා කරලා ප්ලේ කරමු අපි ඈ. නැත්තම් කම්මැලි. ඔයා දන්නවනේ චංචි කේස් එක. ආ නෝ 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 එහෙම එකක් නෑ. සඳු හැලෝ. චංචි කියන්නේ ඉසුරුගේ කෑල්ලද බං අර එදා කිව්වේ බං. ඔව් ඉසුරුගේ කෙල්ල චංචි. අද ඉසුරු ඉවරයි අද ලෙෆ්ට් ඈ. ඉසුරු අද ලෙෆ්ට්. චංචිට කලින් අර උඹට මතකද මාතර නංගි කෙනෙක්ගේ සීන් එක මතකද සඳ? හරි. ඔව් අර මාතර අර අර තිබ්බා. තිබ්බා තිබ්බා මාතර ඔව්. ඒක මොකද බං ඒක ඉසුරු උනේ ඒක කරගත්තද? ආ ගෙදරින් කරගත්තා. පව් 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 කොල්ලා පව් ඈ. නෑ ඇත්තටම චංචි තමයි. Very good නංගි very good. අපි ඔයාගේ පැත්තේ ඈ. ඔයා කිසි දෙයකට බය වෙන්න එපා. ඔයා අපි කිව්වා ඩබල් ගේම් ගහන්න එපා කියලා මුට. මේ සඳු මේ ඉසුරුගේ සීන් එක ඇත්තද රෑට රෑට කොල්ලන්ට වීඩියෝ කෝල් කරනවා කියන්නේ? එහෙම කියනවනේ. ඔයි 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 හරි මචං. TikTok ready boys, TikTok ready ඈ. බලමු. සඳු ඉසුරුවට නෝන්ඩි කරන්න පුළුවන් කෙනෙක්ව ගන්නවා වගේ ලිස්ට් එකේ ඉන්නවා නම්. ඈ නෝ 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 නෝ. අර උඹ කලින් හිටිය ඩිවෝස් එකේ කෑල්ල ඉන්නවා මගේ ලිස්ට් එකේ. ඒක ගන්නද? සඳු ඔයා මොනවද දන්නේ චංචි ගැන? අපි බෙදා හදා ගමු. අපි දන්න දේවලුයි ඔයා දන්න දේවලුයි. දන්න දේවල් ඕනේ නෑනේ පවුල්. ඔයා මොනවද දන්නේ? අපි බෙදා ගමු ඉතින්. නෝ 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 නෝ. අර මුගේ කුළු සීන් ටිකක් බෙදා ගන්නවා සඳුයි. කෙල්ලක් දන්නවා බං ඒ ටික. මේ සඳු අපි බෙදාගමුකෝ අනේ විස්තර ඔයා මොනාද කියන්නේ? මේ මුන්ගේ පැත්තේ අලින්ට කතා කරන ඉංජු ඉංජු ගාලා ඇත්තද මේ? නංගි ඔයා කොහෙද සඳු? ඔයා කොහෙද? මොකද්ද? ඔයා කොහෙද? කුරුණෑගල. අම්මඩ ශිරී කුරුණෑගල කොහෙද? නාරම්. Naranmala? යකොඩ Kurunegala කොහෙද නාරම්මල කොහෙද කියාකෝ? හරි ඉතින් ළඟයි නේ. ළඟයි කියන්නේ කිලෝමීටර් කීයද? කිලෝමීටර් 20ක් 30ක්? එහෙම කියන්නේ විනාඩි 20ක් යනවා. මේ යසයි. ඇහුවොත් කුරුණෑගල හරිද? කිලෝමීටර් 25ක් විතර තියෙනවා බොයිස් හරිද? හරි හරි කොහොම හරි කුරුණෑගල. උඹ කිව්ව හින්දා මාත් අරක දාගත්තා. දැන් උඹ ඒකේ තත්ත්වය කොහොමද? අඩෝ මම නම් ඒක දිගටම කරන් යනවා බං. මේ වරෙන් උඹට පොඩ්ඩක් පෙන්නන්න. මේ තියෙන්නේ බං මං ගහන ගේම් එක. කලර් ස්පින් ලොටෝ එක. මේකේ තව ගේම් දෙකක් තියෙනවා. ඔක්කොම ගේම් තුනයි හරිද? මං නම් ගහන්නේ මේක වැඩිපුරම. මේ එතකොට උඹ කීයක් රීචාර්ජ් කරාද බං? යකෝ මං ඩොලර් 20යි බං රීචාර්ජ් කරේ මේ බලපන්. එතකොට උඹ විත්ඩ්‍රෝ කීයක් ගත්තද බං? මේ බලපන්. ඊයේ දවසට විතරක් ඩොලර් 31ක් ගත්තා. අද උදේ 26ක් ගත්තා. ඇතිනේ බං. අඩෝ ඕක ගැන හරියටම විස්තරයක් දැනගන්න විදියක් කියන්කෝ. යකෝ ඕක ගැන හරි විස්තරේ මගේ බයෝ එකේ තියෙන WhatsApp channel එකේ තියෙනවා. හරිද? උඹ ඒකට ජොයින් වෙන්නකෝ දැන්ම ගිහිල්ලා. ඒකට හැම විස්තරයක්ම දානවා බං. ඔන්න බලන්කෝ මාත් ගේම් ගහලා ගේමක් ගන්නවා. සැර වැඩිද මන්ද බ්‍රෝ? නංගි මූට වත්තේ කතා කරන්න වෙලාවක් තියෙනවා නංගි. මූ ගේම් එකේමද? ඔයත් ඒ කතා කරන්න මේ වෙලාවක් තියෙනවද මූට? ඈ? මකුළු වදාන්න ඔයාව එක්කගෙන යනවා නේ? එයා චංචිත් එක්ක විතරනේ කතා කරන්නේ. අඩෝ ඩෝ බං. අපේ වයිබ් එකටම ගැලපෙන සුපිරි බුලට් එකක් බොයිස් ආ. හරි ලස්සනයි, very good. මොකද ඔය? ඒවා ඉසුරු ඩිලිවර් කරයි. කලබල කරගන්න එපා. චංචිටත් කලින් ඩිලිවර් කරා වගේ ඉතින් මචං සඳුටත් ඩිලිවර් කරයි, අවුලක් නෑ. නේ බං චංචි. බලහන් මේල් උඹේ තියෙන ටික මොකක් හරි මේල් දෙකකට කෝඩ් එකක් ඉන්නක් තියෙනවා. නේ චංචි. අනේ අනේ වැංචෝ අද මාර වැඩේ වුණේ නේ බා. අපරාධේ RJ ගේ මේ ඩිලිවර් ගියේ නේ. මේ RJ මේ විශාල කරදරයක් වෙලා තියෙන්නේ RJ අපි කතා කරමු අපි චංචි ගැන. නංගි ඔයත් කතා කරන්න. නංගි හැලෝ සඳු. ඔයා කතා කරන්න. ඔයත් ඒ කතා කරන්නත් වෙලාවක් නෑ නේ මූට. චංචිත් එක්ක කතා කරනවා හැම වෙලේම. නේද ඉසුරු? නෑ එහෙම නෑ. ඔයත් එක්ක යාළු වුණාට පස්සේ නංගි චංචිගේ කේස් එකක් අහුන්නේ නැද්ද? ආයේ මෙයා මේ කතා බහ කරලා අහු වෙලා ඔක්කොම අහුන්නේ නැද්ද? ඈ? මොනාද මොනාද? මොකට කියනවද මේ? මොකට කියනවද මේ සඳු? ඈ? සීනි අහුරක් කටට දාන්න ඕනේ මගේ නේ. අනේ මේ VSK එක. මං දේවාලයක් දාගන්න සඳු. මචං බඩු මාට්ටු වෙලා තියෙන්නේ හරිද? නේද ඉසුරු? ඈ නේද ඉසුරු යම්කිසි අත්වැරදීමක් වුණා කලින් නේ බා. එහෙමයි කියලා විහිළු නෝ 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 නෝ. එහෙමයි කියලා විහිළුවට ගන්න එපා නේ බා. ඔය ඕක හදපු නමක් හරිද? ආ නංගි කතා කරන්න නංගි ඔයා. ඔයා කතා කරන්න නංගි. හදපු නමක් ඔක්කොම දන්නවා. මේ VSK දෙයක් තියෙන ඈ. මේ ඩොට් ඩොග් ගන්නේ තියෙනවා. ඒ නංගි චංචි කියන්නේ හදපු නමක්ද? සඳු. නෑ බොරු කියන්නේ. නෑ ඉසුරු බොරු කියන්නේ. හරි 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 මචං. හදපු නමක් හරිද? ආ ආ R2 එකකුයි තමා ගේම් එකේ පැතුරුවේ ඕක. ආ ආ ඔන්න ඕකයි ඇත්ත. Go for the arsenal. ඒක නෙමෙයි ඇත්ත සුද්දා. නේ බං සිව්. මන් දන්නේ නෑ බං. උඹ අඩෝ කියපන් බං ඔව් කියලා. අඩේ හිත හැදෙන්න හරි කොල්ලා කතා කරපන් සීයස්.